ಡಿಸೆಂಬರ್ ಮೊಹಗೆ ದಿಹವಣ ದುಹಕಿ ರಾಜ್ಯಗೆ ಮಸ್ವೆರಿಂಗೆ ದೋಸ್ ರಾಜ್ಯಗೆ ಮಸ್ವೆ ಕಮೆಕಿ ದಿವಿಹಿಂಗೆ ಲೇನಾರ್ ರೈಸ್ ಮಾಮೂನ್ಗೆ ದೌರ್ಗ ಫುರ್ತಮ ದೋ ಫಹರ ಮಸ್ವೆರಿಂಗೆ ದುಹ ಫಾಕುರಂ ಫೆರಿ ರಸ್ಮಿ ಕೊ ರಾಜ್ಯ ನಮಸ್ತೆ ಕಡ್ಡಿ ಹಾಕ್ತಿರಿ ಅವಡಾಕ ಮಿಯದು ಮಿಹುನ್ ನೆವಿ ವೇವಶ್ಗೆ ವರಂ ಹಾಸ್ ಬೇಫ್ಳೆ ಫೈಸಲ್ ಅವಣ ಮೆ ಆಮುನಮನ ಫೈಸಲ್ ತುತ್ತುಬೆ ಮಿಹಿಂ ಮಿಕಿಯನಿ ಎನ್ನೋತ ಫೈಸಲಕಿ ಮಿರಶುಗ ವರ ಫುಳಾ ದಾಯರಾಗ ಮಸ್ ಕಕ್ಕ ಹಿಕ್ಕ ಅದಿ ರಿಹಾಕುರು ಸುಫತ್ತಾ ಬೇಫ್ಳೆ ಅವನು ಮಿರಶ ಮಿಯೈ ಫೈಸಲ್ ರಾವಾಫೆ ಕಮಕ ದಾವತ್ ದೇವಿ ವರ ಮುಹಿಮು ಕಮೆ ಅವಗೊಂಡಂಗೆ ಫೆನೆ ಮಿಹಾರಸ್ ಫೈಸಲ್ ಕೊಂಕಮಿತ್ತು ಅಮೆತಿ ಮಸ್ತರಿಂಗ ದುವಹಗೊಳಿ ಅಸಗಮಿ ವಾಗತ್ಗೆ ಅಲ್ಗೊಂಡ ಮೆನ್ನಕ್ಕೆ ಆಮ ಮಸ್ಕಕ್ಕ ಹಿಕ್ಕ ದುಕುದಾ ಬಯನೋದೆ ಅಲ್ಗೊಂಡ ಬೆನುಬೆ ಕುರಿಯಂಗೆ ಜೀಲ್ ತಕ ಮಿಕಂಕ ಇರುವ ಆಸಕ್ಕು ಕುಡಕುದಿನ ಮಿಕಂತ ಅಸ್ಕೊದ್ದೆ ಮಸ್ಕನ ಮಿಹಾರ ಕೊಮೆತನೆ ಬಯಸೋನಾನೆ ಬೇರಮಿ ಕೊಮಿಕನ ಬೆದತ್ತ ಅಲ್ಗೊಂಡ ಮಿಕಂತ ಕೊರಾಗತ್ಗೆ ಅಲ್ಗೊಂಡ ಮೆನ್ ತನ ಕುದಿಂ ಗೆಂದಾನೆ ಗೆನಸನ್ ದಾಸ್ಕೊದ್ದೆ ಮಸ್ಕನ ಮಿಹಾರ ಅಲ್ಗೊಂಡ ಮೇಲನಿ ಮುಬಾರಾತೆ ಗೊತ್ತಾ මේ කුදින් බේනකොක්ගෙන් කොමස් කම කොල්ලම ගානේ මුබාරත් වෙනවා මේ මාස්කේ කුරාක කොමස් දක්කාද අලගොන මගේ කුදින්ගේ උනරතන් පුරිවර දක්කාද මේ උනේ තිබේ පුරු මෙදෙරක ඉතින් හයිගත අලගොන වරන් උපා කරා මේ අලගොන මේ කරා මාස්කේ තම රාජ්‍ය මුල තුනේ SSTV ගේ දක්කාද ඒ වගේ බයක මේගේ එක මිතන් ෆෙනගෙන් අනේක තරහි පුදිගෙන් ඉමික ඉරත් කර ප්‍රොමෝට් එබදී අලගොන වර්ගන කොල්තන් ආද කියන නිකන්ත කරාන කියන නිකන්ත කරාන ආසක කුඩ කුදින් බේනකොක්ගෙන් මේක මොස්තක ගිරුව මාස්කේ කරා තිබේ මේ අලගොන ඉෆරාත අන්න කොල්තක වරන් හිපරලි බයිකත ඉරත් කරවිය අලගොන මේ මස්කේ කරම් දානේ මිගතු ගහම අලගොන මේ මිති මිහර තයාර වේ අලගොන නගල් කුදින් කොල මිකුදිනකේ ආමකොන් අලගොන මින් තන මස්කන අන්න කුදින් මිකුදින වර නගල යන් කියන්නේ කොම්මෙන් ගේතිරක නගතු නහර අලගොන මිස්ටර්ග කණානි අම මස්කක්ක එක්ක මස්කන රාගොත කොම්මෙන් ගරදිය කණාන් කණාන් මතන් ඒගොත මිකුදි මස්කන ගේ මහර මෙහර ඒකි උමුරු ෆුරා කුදින් මිති මේ හොරියා කුදින් ස්කූල් ගොලේ කුදින් දෙත් නගලන් ස්කූල් පුස්වගතු වර්ගින අන්න අන්න මිකුදින් අලගොන මෙන්න හිවන් අලගොන මෙන්න හි වෙජ්ජිය කොම්මස් කො හදයන් ඉසේ කුදින් හදයන් ඉසේ කුදින් යානේ ඒගොත පුරා මස්කෙ මේ වරම් හයිරත වර කුලදානවා එහෙන්ත හා බොඩත් මියු කණාන් කණාන දෙමන වර කුලදානවා කණාන දෙම්මෙති දෙක්කේ වාකන් අලගොන ඉංගි ජමි බොඩු මස්කනු මුබාරාතෙන් නෝක එකම මිකුදින්ග හුනර දක්කාද මොකතුම් බාවා කුඩ මුබාරාතෙන් මි අනික පයිසෝ ඉනාම්ස් දෙවවන් එම කිහිනෙත්තෝ මික රේ ෆෝති කුඩ කියාල් දෙවවා අයිගතුග මේ මිකුදින්ග හුනර දක්කාලන් කරාක මේක තුන මේ ආම්කෝ ගරදිය මස්කන යාර්ග එම්මස් මස්කන යාර්ග ඒක බනදලා ගොහරා නිකිචක නගාගෙන කම්කෝ කක්කායක මස්කන යාර්ග හැම කනේ බෝවක් කොල්ලෙ මෙන්න මුනි මිහාර කන්නගතු ඒකද මිකුදින් කන්නාල් කොම්මෙ කුච්චක මිහාර මිහිරේ වාකි අද්දකන් අලගොන මේ මස් සවාල් කොප්ප මිතනුගේ බෝරි මස් වෙස් කන්නේ දිස්තෙත් එහෙම වාකි ගොහරු නගානේ බඬුඵලාලා ෆෙවුන හුරියා සාමානත දෙන ගන්න දැන් අනින් වගොත් කුඩ කොට්ටක අලගොන මේ ගොහරු මිහාර නගා එහෙන්ත කුඩ කොර වගොත් අරුන් කුඩවන දෙත් එමෙ උන ගොන්නානි හම බෝකණ්ඩාලාප මස්කඩු බයිකොල්ලා බයික් වට්ටාලා දෙන්නේ ඒ හිසාබු නිමුනි මේ වහි ගඬුක මිහාර මස් නගා ෆෙස් එපුරි කොම්මෙ කුජ්ජක එපුරි දෙමස් මීගතරේක මස් වෙස් එබූලේ කන්නේලි වෙස් එබූලේ इंगे तो गैगंटा काम एव्वर मी गाडक 2 किलो के मस्त तो पैसा मार मी कोन्नानी 2 किलो 2 किलो वर मस्त दें कोम्मे कुछ के नानी विही मस्त पर विही मस्त ता फागल संकल वे वर बड़ो वायरल के इंदी अलगोन के इजान के वीडियो ता एकम इजान स्पॉट एने एवन लिबेजिया एने लिबे इनाम देने मी कुछ नहीं इजान को बस ඉසාන එබ්බස් එගොත එබ්බඩ දිපිබස් එහෙන් කුදින්න ඉනාම දේගොත තියුරියා කුදින් කීකේ පුරානි දායිදු තකබ හීදා උපා අර උපාවාන ද ඉසාන දෙමේ නාම තිකුදිර එක තිකුදි වාද කුරානන්ත ඉසාන මේ බොඩ මුබාරාතෙන් නුනස් ජෙහනේගේ කොබ කීනේ ෆෙන්නනි නිම්මා යන දො එම්මවා හරි මස් කනන්ත ගේග මියා සාම අලුන හුරියා කුදින් තාරෆෙ ගෙනස් තේන හුරියා කුදින් මෙස් ජෙහනේ ඔලේ ස්කූලා රෂා උමුරා මිච්චි කියවද ගේ అలగొండకి మొహమ్మద్ ఈదాన్ ఇబ్రాహిం తుఫీ అలగొండకి ఉమరకి 12 అలగొండలోని వేవ్ స్కూల్ గ్రేడ్ 5 అలగొండకి ఈతాన్ మతిన్ జకరియా ఉమరు 13 అలగొండలోని ఇస్కందర్ స్కూల్ గ్రేడ్ 10 అలగొండకి నమ్కి అహ్మద్ ఇజాన్ ఫైసల్ ఉమరు సాదా అలగొండలోని వేవ్ స్కూల్ గ్రేడ్ 10 అలగొండ నమకి అబ్దుల్లా తఫే హుసేన్ అలగొండ ఉమరు 13 అలగొండలోని వేవ్ స్కూల్ గ్రేడ్ 7 අලගොඩ නමකි අහමද මාකි මන්දු අලගොඩ 11 පුරුනේ අලගොඩ උලනේ වේවශු ස්කූල් ග්‍රේඩ් 5 पैसा तो बात मी कौन देखो दिन नेतो මේ අලගොන ගේ අංගෙන්දර පුල ඊසල් මේන අලගොන ඉබෙන ගන් රෙෆරි එක ස් ප්‍රදාන ගන්න මේ අලගොන ෆිරෙන් දර පොඩ ෆිරෙන් බොඩ ෆිරෙන් දර පොඩ ಫೈದಾ ಮೇನ ಭಾತಾನಿ ಅಲ್ಗೋಣ ಕಡಿಯಾರಕ बाबा मेहर मेहती तैयार इंगे एके दे तीने तो हट्टा बाबा वाला बस पूरा बाणेंगे हम मेहर मेहती पेजी पे इंगे तो एम केवा कीने मेहर पेजी बा मेहती
Faisal kiinnittää me armi kudin hunaru epa fene detta mi ala akudimise bola detta fene kudimise enno te mi tere te mi Faisal hama aamu gotegga hama kudin gereske mi gota mi hunaru wahake ki kudin kaga ashegenno mase ko alononane abodi suriya arage suriya ko dene annar uskun dare me dues weskun dare kana annar alona kumse mate dakkane yar kudin ke aamu ko ekudde ko bole kane war madun anake enna aamu ko asula ko ekudin daane mitano maskanda ගෙන් කොමසක මොකද හරියන් ඉදාගෙන අනික මේකදී මස් කණ්ඩා කඩීග මේ නැසන නිම්මාදෙම අලුමිනියම් වෙටලාගෙන එහෙන් ඉලිබුනේ දායක ගේම් දෙත් ඒකත් මුකරම මස්කතේ මතක කරගෙන මෙයා ස්කූලා ගුලිගේ කොන්කා ප්‍රෝග්‍රෑම් එකක් Faisal ඉන්නෝනේ ඉස්සක එවිස්කා ප්‍රෝග්‍රෑම් එක පරන් තියාල් කරබා ආදී දැන් ස්කූලා ගුලිගෙන් සීදා රශ්මික එන්න කුරි කමක ස්වාගතයි ස්කූලා ගුලිගෙන් කරම අම ස්කූලුන තවල ගොන මිස් කරා කොම් උගනේ කොම් එච්චකි ඒ යම Timali be ilmen unto. Ada. Oba kena wani Faisal kena to mi dani mihar bitaru ga moda Iskandar school kunje pes kam rasha kuno yana ule ni kam ekam algon berum gena ke mirat kunje bi meda e mena ge butte onar hen mihar waati mihar sama miuru ge kudinna mihar ge to male gole kudinna me maskada parne gene ge to alon nobona bike kudinna ne gene ekam aamko wagote ke ha mihar mas kada gendane market mi diruwa ala kuranje he onar e mi rashu gole kudinna barpota ge ඒකටක වාතිගේ මාදම වාණ කින කෙනෙක් දෙත අරගොන මිල්ලෙන් මස් කණ්ඩායගේ මස් ටැගන් ටැගන් දෙත බයික් කුදින් අවකන එපාර තිම්මස් නගා ෆෙසිගේ හැම වර ෆෝරි ගමි දනි කොබා මිහාර පිටම්මස් කෙලිච්ච තමිහාර බි බලාලම් වෙජ්ජමි වහිකට තහිඟා Faisal බලාලම් මිතරුගේ සබෝල එක දෙ 3 4 5 6 7 8 9 10 ඒ දෙබෑ කොලක් බෑ කණ්ඩායලා කියේ යා මි වරිගන්න ඔබ මිනාර මේ අවුරුමනේ ඉස්කන්දර් ස්කූලේ කුජ්ජක එකමක බිනවස් මිහාර තිහවරක මස් කටාලේ වරක් කුරේ ගොලේ ඉංගේ එම්ම හගුක හුරි කුජ්ජාමි ඊනවස් වරම් මොලේ ඉගේ හැම මේ පෙන්නනි වරන් හැම හරකයක් තෙරකම් වරන් අවස්කො මේ කඩාලා තම්මි අෆීනස් වරන් හැම කුරියා බජස්සාලා හැබෝ රින්ගේ වරන් අවස්සම මි කුදින්ගේ මි හුනරු පෙනි පාල්ගොනස් කොට පාජාබේ ජාල්ගොනස් මිහාව හකනු කෙඩේ ඒක මල්ගොනස් පස් කණ්ඩ මිගේ ඒ නිම්මාලි දෝ මේ වාහකයා කුට්ටා ඉතින් තිහෙදි නිම්මාලි කො ජජු කොවා කිනත් කිතම් මිනිට් ත හිඟි කොවා ජජ් එන්ද කණ්ඩියාර 3 මිනිට් තෙරෙක නිම්මාලි විහිමස් 2 මිනිට් පන්සස් අසුකුන් තෙරේ විහිමස් කණ්ඩාලි විහි දවති එහෙම කියාගේ මේ ඉද මිනිට් තෙරේ සිකුන් තෙරේ ඉද සිකුන් තොන් ගෑරගේ ජෙහෙනි ගා කණ්ඩ කම්මහේ අසිකුන් තො මහෙද්ද අසිකුන් තො මහෙ ජුම්ලා එවර වීද ජුම්ලා එවර වීම අසිකුන් තො මහෙ ඒ වරන් අවස් මින ඒ එහෙම කණ්ඩා කියා දුව වෙච්ච මිහාරු කණ්ඩා වරක් දොස්සේ දිද පස්සහර ආහාර වෙච්ච කම වනි එහෙම මොමුරු වරක් කුඩයිරු වර හගුයිරු පර හැබිද අරගොනම කුදින්නක මේ බගතෙන් නොද බෑනේ එන්කම කොටා දුස්සක් මාසුලනේ අරගොන නැතම උනේ කියන්නේ ඒතරේක කොමිස්කම කොඩන් එහෙනෝනේ අරගොන නේ කොලේ ඔබ අවස් කොලා මේ කොළ නිම්මාලේ මේ නා මේ ඉස්කන්දර් ස්කූල් කුජ්ජක බලා මේ නා මේ දෙවණේ මේ නිම්මි කොන් මේ වරප්පක්ක දෙදෝ යම්පුනවා මාජේල කුජන කන්නේ කියන්නේ මාජේ ගොලේ කුජ්ජ මෙරක් දෝ මස් කණා නිම්මාජේ වරප්පක්ක අගොක්ක මි කොළොම් නිම්බා මේ හාද ෆක්ක දෙදෝ මීනවස් මස් කණා නිම්මායේ මේ දෝ මේ කොබා මිහාර තිබි මි කොළොම් නිමිච්චේ එම්මේ කොළොම් නිමිච්ච මෙ යා මි කොළොම් සත් තිම්මස් බාකි අවස් කොල්ලා ඉගේ බෑ වරන් අලයි ඉගේ හැම රාස් යොදනි හෙන් වරප්පක්කා ඉගේ වරප්පක්කා සාබස්ති මීනේ සාබස්තෙන් ජෙහෙනේ සාබස්ති අජ්ජා නිම්මාලා නිමනේ ෆහමස් නිමු
මිහාර මෙයති අරුණ බේබි කුඩ කුඩ මුබාරක් නිමි හො මස්වරින්ගේ දුවහ ගුලිගෙන් බේවශු කමි බේබි ෆයිසල් ගවෙස් හම වර බොඩ එබ්බාර දුම අකුග අරුණ මුබාරක් මි නිම්මාලි මි ෆස් කුදින් මි බාර මි හුරිහා කුදින් කිස් කියවා කුදි මිහාර ස්කූල් ගහම කියවුන් දනි එක ග්‍රේඩ් තහුග එක උමුරු පුරා කුදින් මි කුදින් මිකුරි මසෙක්ක අරුණ සම khaaram me komme kujjaka vihi mas මෙයති දීෆා විහි මස් මි බයි කුදින් මිනිමි 3 මිනිත් නුවනිස් බැක් කුදින් නිමි එහෙබේම මේ වර බොඩ අලුගොඩ දැන්නේ හසිකුන්තුන් හැසිකුන්තුන් දිහසිකුන්තුන් මහෙක්කඩා නිම්මාලයි ෆයිසල් මිහාර මෙති මි බොඩකොඩ මුබාරා නිමිෆා මස්වරින්ගේ දුහ මි කහද මුබාරාතේ බේබි අලවණ හිමින් මින් දුහකුස්න බාවා කන්නේ කුඩකුදින් හාසකෝ එහෙනුනේ බොඩති මින්ග මුබාරා බාවා රරසුග එයි වර ખાસ කමෙ ගොතුක පහක් කරවෙන් මිහාර මිකුදින් නැබෙත්තේ ඉනාම ඒකතක වරන් උම්මීදික කමෙ මේ තරණ වරම ෆාවින් ගත්තා දැන් අලගොඩ මේ ඉනාමීදික තික බෑරේ කොම්මෙ කුච්චක අලගොඩ මෙන් දියන කොම්මෙ කුච්චක අරුණ හිකුරි පුරතවන එබ්බනේ එරගෙන නොන්ත කුරිත පුරතම එබ්බනේ කොම්මෙ කුච්චක 200 රුපියා කොම්මෙ කුච්චක 200 රුපියා බෑවරි වීති ඒක ඉතින් එබ්බනේ ෆස්ට් එක රුපියා ෆස්ට් එක අලගොඩ කොහෙන් නංගෙන් එබ්බනේ ඉසන් අතුචිකම් ෆස්ට් එක රුපියා හොඩක තුන බහදන් ෂේ අලගොඩ ඒ මණික කොම්මෙ කුච්චක අලගොඩ නෝ දෙන්නේ මනේ මිර කොමස් කමක් කොමස් කා එහෙන්ත අදී කුදින අදී කෙවුමෙ සෙබෙම් එහෙම් වේම වරන් එහෙම කොම්මෙ කුච්චක 300 රුපියා දිබේ දැන් අදී එබ්බනේ ෆස්ට් එක දෙවණය 250 rupiah gimana 750 අదే මම ඒක බරරංගලු නංගල කුරේක මිකුතින් කොල ආසේ FR කො මේ रेस्टोरेंट अन्नागे साहब लारे होदा इमने मसे को केन लारे होदा बेन अब मसे के पर हरे अरे मसे के के रास तिंटन मस एम कना दे दर तिंटन मस मिकुदिन करा टीवीएस रिकॉर्डन अरुणादि अडबस ना हम मिकाल वाके तिंटन माहे की तिंग हास किलो किलो मस इंगेतो ए तिंटने की එහෙම තින්ටනක හුන්නාන ගානක හාහෙන් හා මස් නෝනේ 52 ක දෙතරක දෙත්තෝ එහාකාර වාන් 2 කිලෝක මස් කම බෙජ්ජස් එහෙම අනින්ගෙන් බලන් යාම දුවි වරබ්බඩෝ හෙන්නෝ අම අජාබ බාවර කම සයිගත හුනෝරේ කුජ්ජේ ඒ කුජ්ජාගේ හුනරත අලගුණ මෙදේ මේ මානෙරෙන් දෙත්තෝ අයිගත වරබඩ මේ දිව රාජ්‍යගේ එම්මේ මුහිම කම කිමි මෙහුනරත නෙරොම් දෙතෝ කොත් දෙන ඉංග්‍රීසි තක හරකාතා සිකුණික මසේ කරගතා එක මසෙකෙත්තක මෙහෙම කුදින් හේනුන් දෙත්තෝ එවාගේ කොබා එහෙම තනි දෙම්මේනු තවගොනේ Baba, ebbene hoipawani izan. Ebbene ya parata miyati Faisal chalo ba. Passate ko. Devane hoipawani itan. Itan libe iname ki 250 rupiah. Timmane hoipawani tapim libe iname ki 750 rupiah. අලගොන මෙද වරන් උපායජිගේ තා උපායක කොම්ෙන් අලගොන දරෆල එවනන් ඇති කෙනුන් එන්නමස් මීගේ ෆහතුන් එතන් කමෙන් එතන් කුදින්නේ නිකුණාරක අලගොන ගබුල් කරේ දුරා ගාතුම් ප්‍රෝග්‍රාමත බලවන්දා හොරියා බේෆුන අලගොන දන්නවගති දරින් හුනරේ බේක හදයට හාසකෝ අලගොන මින්ගේ කෙරේග මිය මොනරත කුරියාරවා දෙර මස්සිර කම ගුළුගුරු කන්තත්ත ඉරාත් කරවියා මියන් කොම්මෙ කුච්චකිස් මියන් කම කොම්මෙ කුච්චකිස් මුස්තක බලග එවන හොදාන කුත් හයිගතු බස් අලගොන්ඩු බේනුම්මනේ කුදින් බෑරි කරා මේ කුදින් බිරුකෙන්ඩ යස් අලගොන්ඩු නක බෑරගේ මසේ කුරිතේ වරන් උෆා ඉංගෙත කොම්මේ වණේක දෙමෙන්න එම්වේ මිකුදින් බෑරි විති කොම්මේ කොච්චක අලගොන්ඩු දෙ හදියා මේ 20 රුපියා ඉංගෙත පොඩ එච්චෙන්න ඕන නැත්නම් මේ ෆස්ට් මිනිට සමක 20 රුපියා හදියා ඉතින් ජුම්ද අද බදාප අලගොන්ඩු නම් හිවනේ මිරේ කුදින් කොම්මේ සිච්ච කාංග වරානේ දෝ ලව්ලි Faisal tutube ekura masekketum wara hivvalibe emme miri Faisal rihaakuru alugana ಅಪ್ಪಗೆ ಅಳಗೊಂಡ್ಗೆ ವರ ಬೋಡಿ ಇನ್ಸ್ಪಿರೇಷನ್ Faisal tutube hedi miram mashhuru ati waran gufawe Faisal tutube wala komme kame fiskoran tayyar gameri ರಾಜ್ಯಗೆ ಮಸ್ವರಿಂಗ ದು ಮಸ್ವೆ ರಶೆಗ್ಗ ಹೊರಗೆ ಫೈಸಲ್ ತುತ್ತುಬೆ ದಿನಿ ವರ ಖಾಸ ಮೆಸೇಜ್ ದಿವೆಹಿ ಕುಡಕುದಿನ್ನ ಕಿಯವಾ ಕುದಿನ್ನ ಜುವಾನುನ್ನ ಅಳಗೊಂಡ್ ಮೇದ ವಕಿವೆಲಾಣಿ ವರಂ ಉಫಾವೆಲ್ ಕಮ ಏಯ್ ಮಸ್ವೆರಿಗೆ ದರಿಯಕನ್ ನುವಿಯಸ್ ಮಸ್ವೆ ರಶೆಗ್ ಹೊರಬೇತಿ ಮಸ್ವೆರಿಂಗ ದುವಹೆಕಿ ರಾಜ್ಯಗ ವರ ಕುದಗದು ಕೊಫಾ ಹಕುರ ದುವಹೆ ಅಬದುವೆಸ್ ಮಿ ವೇತ್ವಿದೆ ದೋಸ್ತಕು ತೆರೆಕ್ ಮಿ ಮಸ್ವೆರಿಂಗ ದುಹಟ್ಟಕ ಹಾಸಕೋ ಫೈಸಲ್ ತುತ್ತುಬೆ ವೇವಿ ಕುಡಕುದಿನ್ನ ಹಾಸ ಮಸ್ಕೆನುಗು ಮುಬಾರತೆ ಎದೆನಿ ಬಾಜ್ಜರಿ ದುವಹಕ ಮಸ್ವೆರಿಂಗ ದುಹಗೆ ಹೇದುಮ ತಹುನಿಯಾ ರಾಜ್ಯಗ ಹೂರಿಹಾ ಮಸ್ವೆರಿ ನಶಾ ಮಸ್ವೆರಿ ಆಯ್ದ ತಕರ ಉಫಾವೆ ಮಸ್ವೆರಿಂಗ ದುಹ